ආයිබෝවන් කියලා පිළිගන්නවා මගේ රූඩික්සාට් YouTube channel එකට. ඉතින් කොහොමද ඔයාලට හැමෝම හොඳින් නැති කියලා හිතනවා. ඉතින් අදත් මම මේ මල් මොස්තරයක් අරගෙන ආවා. මේකත් පොට්ට උර කුෂන් කවර වලට ගැලපෙන මල් මොස්තරයක්. මම තාමත් ටිකක් සරල මල් මොස්තර තමයි අරගෙන එන්නේ. ඉතින් මේකේ ෆැබ්‍රික් එක ටිකක් වෙනස්. මේ මල් මොස්තරේ මං ඇඳගෙන තියෙන්නේ ලිනන් ෆැබ්‍රික් එකේ. ඒ වුණාට ලිනන් එකේ තර ටිකක් තද ෆැබ්‍රික් එකක තමයි, ටිකක් ඝනකම ෆැබ්‍රික් එකක තමයි මම මේ මල් මොස්තරය ඇඳගෙන තියෙන්නේ. මේකෙත් මම කොළ වලට පාවිච්චි කරේ ඔලිව් ග්‍රීන් එකයි, බ්ලැක් එකයි, වයිට් එකයි. ඒ ටික පාවිච්චි කරලා තමයි මම මේකේ මේ කොළ ටික පේන්ට් කරගත්තේ. ඒත් එක්කම මම මේකේ මල් වලට යූස් කරා මෙරුන් කලර් එකයි, ඔරේන්ජ් එකයි, බ්ලූ, පින්ක් වගේ කලර් යූස් කරලා තමයි මම මේකේ මල් ටික පේන්ට් කරගත්තේ.
ඔයා අද නම් පළවෙනි වරට මගේ වීඩියෝ එකක් බලන්නේ මගේ channel එකේ මුල වීඩියෝ ටිකක් බලන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ වීඩියෝ වල තමයි මම fabric painting ගැන මුල ඉඳලම කරන ටික තියෙන්නේ. ඒ වගේම මේකේ නටු වලට මම සුපුරුදු විදිහටම බ්‍රවුන් කලර් එක පාවිච්චි කරා. ඉතින් මේ මල් මෝස්තරයත් අපට ඕනම නිර්මාණයක් සඳහා යොදා ගන්න පුළුවන්. මේක මේ යොදාගත්ත ෆැබ්‍රික් එකත් ලිනන් ෆැබ්‍රික් එක අර කර්ටන් වලට ගන්න ලිනන් ෆැබ්‍රික් එක තමයි මම ගත්තේ. ඉතින් මේක ඇත්තටම මේ වගේ ලිනන් ෆැබ්‍රික් වල මේ වගේ ලස්සන මල් මෝස්තර කරන්න පුළුවන් කර්ටන් වලට. මේකත් හොඳයි කොට්ට උර වලට කුෂන් කවර වලට ඒ වගේ ඕනෙම මෝස්තරයකට ඕනෙම මේ නිර්මාණයකට මේක මේ මල් මෝස්තරයක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම මේ වීඩියෝ එක ගැනත් ඔයගොල්ලන්ගේ අදහස් කමෙන්ට් එකක් විදිහට දාගෙන යයි කියලා මම හිතනවා. ඒත් එක්කම ආයෙත් ලස්සන මල් මෝස්තරයකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්.